Hontai pinwatni kaurut satu karya patuan pansil samadan wimete sudana bana namaskare kiyanne Buddhang saranang gacchami, Dhammang saranang gacchami, Sanghang saranang gacchami, Dutiyampi Buddhang saranang gacchami. Dutiyampi dhammang saranang gacchami. Dutiyampi sanghang saranang gacchami. Tatiyampi buddhang saranang gacchami. Tatiyampi dhammang saranang gacchami. Tatiyampi sanghang saranang gacchami. Tisarana gamanam sampunnam. Panatipata viramani sikkhapadan samadhiyami. Adinnadana viramani sikkhapadan samadhiyami. Kamisu micchachara viramani sikkhapadan samadhiyami. Musavada viramani sikkhapadan samadhiyami. Suramiraya majjapama dattana viramani sikkhapadan samadhiyami. Tisaranena saddhin pancha silang dhammang sadukam surakkhitam katva appamadena sampadeta. Pinvatni dan api sudanam wanne kolamba hata bauddha lokamavate narada bauddha dharma ayatanasta paryapti dharma adhyana sansadaya mehevanu labana 2023 varshe sandaha pavatvana dharma panti devani dharma panti ha sambandha wenna හැමදෙනාම පළමුවෙන්ම සම්බුද්ධ පූජා පවත්වමු ශ්‍රද්ධාවෙන් නමුත් ඊටාම සුළුවෙන් හදලා තියෙන පූජා පොසත් පන්සලේ දුප්පත් බුද්ධ පූජාව පූජ කරන්නයි හදන්නේ Labana sari nang ini kuto mehemi indi pa. Hemum maldi kakhari agenin. Malgahan netang adama gihila malgahak wawa agenin. Inna kuto panselete atawana wana indi pa. Mal tikak, tel tikak, hantung kuru tikak aragin evil. Pujawa pavattana sudhanam be. Hondai api hemum ikata gata kelo vandana karo. Namo tassa bhagavato arahato sammā sambuddhassa
Namo tassa bhagavato arahato samma sambuddhassa. Namo tassa bhagavato arahato samma sambuddhassa. Itipi so bhagava arahaṃ samma sambuddho. Vijja charana sampanno sugato lokavidu anuttaro purisa dhamma sarati sattha deva manussanam buddho bhagavati namami buddhaṃ guna sagarantaṃ Satta sada huntu sukhi avera kayo jigucho sakalo dugandho gacchanti sabbe maranam ahanche swaghato bhagavata dhammo Sandhittiko akaliko ehi passiko opanayiko Hacchattam veditabbo vinyohiti Namami dhammam sugatena desitam Satta sada huntu sukhi avera kayo jigucho sakalo dugandho gacchanti sabbe maranam ahanche supatipanno bhagavato savaka sangho Ujo patipanno bhagavato savaka Nyaya patipanno bhagavato savaka Samiche patipanno bhagavato savaka sangha Yadidam chattari purisa yugani attha purisa buggala esa bhagavato savaka ahuneyo pahuneyo dakkhineyo anjali kare anuttaraṃ puññakkhettaṃ lokassāti namāmi saṅghaṃ munirājasāvakaṃ sattā sadā huntu sukhī kāyo jigucho sakalo dugandho gacchanti sabbe maranam ahanche sadu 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 vandami cetiyam sabbam sabbathani supatitthitam saririka dhatu mahabodhin Buddha-rūpaṃ sakalaṃ sadā yassa mūle nisin sabbāri vijayaṃ akha patto sabbaṃyutaṃ sattha vandetaṃ bodhipādepa ime ete maha Lokanathena pujita aham pite namassami Bodhiraja namattute Indanila vannapatta
සේත කන්ද භාසුරා සතු නිත්ත පංකජාහි පූජිතග්ග සාතදම් අග්ග බෝධීනාං දේව රුක්ඛ සන්නිභං තං විශාල බෝධිපාදපං නමාමි සබ්බදා සුරූපිතං සුදත්තේන සම්බුද්ධේනාපි සේවිතං ආනන්ද බෝධිනාමෝයං දුමින්දං සිරසානමි මහියංගනං නාගදීපං කල්යාණං පදලාංචන දිවා ගුහං දීඝවාපි චේතියංච මුතින්දන තිස්ස මහා විහාරං බෝධින් මරිච වට්ටියං ස්වර්ණමාලී මහා චේතින් ථූපාරාම භයාලි ජේතවනං සේල චේතියා තත්ථාකාචර ධම්මතං ඒතේ සෝලසඨානානි අහං වන්දාමි සබ්බදා ගන්ධතේලප්පදිත්තේන දීපේන තම ධංසිනා තිලෝකදීපං සම්බුද්ධා පූජයාමි සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං වන්න ගන්ධ ගුණෝකේ ඒතං කුසුම සන්තති පූජයාමි මුනින්දස්ස සිරිපාද සරෝරුහෙ පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ච හෝතු මොක්ඛං උප්පං මිලායාති යතා ඉදම්මි කායෝ තථායාති විනාස භාව කායේන වාචං පමාදේන මයාකතං අච්චයං ඛමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්චයං ඛමමේ ධම්ම සම්දිට්ඨික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයාකතං අච්චයං ඛමමේ සංඝ සුපාටිපන්න අනුත්තර ඉම්මිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගම් සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තිය සාදු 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 දැන් අපි හැම දෙනාම ටික වේලාවක් භාවනා කරමු. අද කරන්නේ මෛත්‍රී භාවනාව.
මෙතන ඉන්න හැමෝම මෛත්‍රී භාවනාව හොඳට කරලා පුරුදු අය. අපි මෛත්‍රිය කරන්නේ හිතේ තියෙන තරහ නැති කරගන්න. ඒක තමයි ප්‍රධාන අරමුණ. තරහ නැතිවීම තුළ හිතට මහ සැනසෙල්ලක් දැනෙනවා. ඒ සැනසෙල්ලට මග කිව්වේ බුදුරජාණන් වහන්සේ නිසා මෛත්‍රී භාවනාව සිද්ධ කරලා තරහ නැති වෙලා එනකොට බුදුරජාණන් වහන්සේ කෙරෙහි මහා ශ්‍රද්ධාවක් ඇති වෙනවා. ඒතර ශ්‍රද්ධාව ඇති වෙන විදිහට මෛත්‍රී කරන එක එකක්. ඊළඟට සමාධිය දියුණු වෙන විදිහට මෛත්‍රී කරන එක තවත් කාරණාවක්. ඒ දෙකම එක සැරේ සිද්ධ වෙන්නේ නැහැ. ශ්‍රද්ධාව ඇති වෙන විදිහට මෛත්‍රී කරන්න නම් මූලිකව තමන්ගේ හිතේ තියෙන ද්වේෂය නැති වෙලා යන්න ඕන. ද්වේෂය නැති වෙන විදිහට හිතන්න ඕන. ඒකට මම සුවපත් වෙම්වා වෛර නැත්තෙක් වෙම්වා කී හිතුවාට මදි. මොකද අපි එක එක පුද්ගලයෝ සමග තරහ වෙලා ඉන්නේ එක එක හේතු නිසා. අන්න ඒ හේතු දැකලා ඒ ගැන කල්පනා කර කර තරහ වැඩි කරගන්න යන්නේ නැතුව තරහ එන්නට හේතු වෙච්ච නරක කාරණාවට වැඩිය ඒ පුද්ගලයා තුල තියෙන හොඳ ගුණ හිතන්න. ආන්නේ හොඳ ගුණ හිතනකොට එයාගේ නරක යටපත් වෙලා යනවා. ඒ විතරක් නෙවෙයි. අනුන්ගේ හොඳ හිතනකොට සමහර වෙලාවට අපිටම අපි ගැන ලැජ්ජාව ඇති වෙනවා. අපි අනුන්ගේ එක නරකක් අල්ලගෙන ඒකත් එක්ක තරහ ගත්තාට ඇත්තටම අනුන්ගේ හොඳ හිතාගෙන ඒ තරහකාරය තුල තියෙන හොඳක් හරි හිතාගෙන යනකොට අපිටම තේරෙනවා අනේ මංගාව මෙහෙම හොඳ නෑනේ කියලා. එයාගේ එක තරහකින්ද මට තරහ ගිහිල්ලා තියෙන මට කේන්ති ඇවිල්ලා තියෙන එයාගේ නරකක් හින්දා. හැබැයි එයාගේ හොඳ හිතනකොට අපිට තේරෙනවා මගේ තරහකාරයා ගාව තියෙන හොඳ තරම් හොඳ මංගාව නෑනේ කියලා ඔන්න තමන්ටම වැටහෙනවා. ඒ තුල තමන්ට සියුම් ලැජ්ජාවක් ඇති වෙනවා. ඒ වගේම ඒ ලැජ්ජාව නිසා තරහ පාලනය කරගන්න හිතෙනවා. එතකොට දැන් ඔන්න අපි ඒ විදිහට මෛත්‍රී කරන්නටයි සූදානම් වන්නේ. දැන් අපි ඒකට තරහකාරයෙක්ව හිතට ගන්න වෙනවා. තරහකාරය කියන්නේ මෙතන මේ ජන්මාන්තර වෛරයක් තියෙන තරහකාරයෙක්ම වෙන්න ඕනේ. එහෙම කිව්ව සමහර වෙලාවට එක්තරා නෝන කෙනෙකුට මං එහෙම කියලා අනේ ස්වාමීන් වහන්සේ මේ මිනිහගේ හිතන්න හොඳක් ඇත්තෙම නැහැ කියලා කිව්ව මාත් එක්ක භාවනා වැඩසටහනකදී. ඉතින් ඒ නිසා එහෙම කියන්නෙත් ඉතින් හරියටම හිතන්නේ නැති නිසා මොකක් හරි හොඳක් නැත්තේ නෑ. අපිට නරක වුණත් තව කාට හරි හොඳයි කියලා හිතන්න පුළුවන්නේ. ඉතින් කෙසේ වෙතත් දැන් මෙතන තරහකාරය කියලා කියන්නේ අපේ ජීවිතයේදී අපිට යම් කාරණාවක් නිසා තරහක් ඇති වෙන්න පුළුවන්. ඒ තරහ සදාතනික තරහ නෙවෙයි. සමහර වෙලාවට අද අම්මගේ වැඩක් හින්ද තරහ ගියා. ඒ වෙලාවට තරහ ගියා. අම්මා ඉතින් සදාතනික තරහකාරයෙක් නෙවෙයිනේ. ඉතින් අම්මා බැන්නා කියලා හිතලා තරහ ගත්තනම් ඒ බැනුම ගැනම හිත හිතා හිටිය තරහ වැඩි වෙනවා. ඉතින් අම්මා බනින වෙලාවට අපේ තරහ ආවනම් ඔන්න අපිට ඒක තරහ ඇති වෙන්නට හේතු කාරණා කරපු අම්මා එතනදී අපිට තරහකාරයෙක්. ඒ තරහ නැති කරගන්න අපි මොකද හිතන්නේ අම්මගේ හොඳ හිතනෝ පුළුවන් තරම්. එහෙම හිතනකොට
මොකද වෙන්නේ තරාදියක දාලා හොඳ නරක කිරලා බලනකොට හොඳ පැත්ත වැඩි ඕනනම් තමන්ගේ තියෙන හොඳයි අම්මගේ තියෙන හොඳයි බලනවා ඒ බලනකොට අම්මට වැඩිය තමන් ගාව ගොඩාක් නරක තියෙනවා කියලා වැටහෙනවා එහෙම වැටහෙනකොට අර අම්මත් එක්ක තියෙන තරහ අඩු කරගන්න හිතනවා තමන් ගැනම ලැජ්ජ හිතෙනවා අනේ මම හැදීලාද මං හොඳ වෙලාද මේ අනිත් අයත් එක්ක මෙහෙම ගැටෙන්නේ තරහ වෙන්නේ කියලා අන්න තමන් ඒ තරහ පාලනය කරගන්න පෙළඹෙනවා ඒ නිසා තරහකාරයා යනු කාලාන්තරයක් තිස්සේ තරහ වෙලා ඉන්න කෙනෙක්ම විය යුතු නැහැ ඒ අයටත් අපි මෛත්‍රී කරන්න ඕන එදිනෙදා ජීවිතයේදී අපේ තරහ උපද්දවන්නට හේතු වෙච්ච යම් කිසි පුද්ගලයෙක් ගැන හිතන්න එයා ඔබේ තරහ ඇති කරන්න කරපු වැඩේ හිතන්න ඒක ගැන හිතලා දුක් වෙන්න නෙවෙයි තරහ ගන්න නෙවෙයි හිතන්න කියන්නේ ඒ දේ දැකලා ඒට ප්‍රතිවිරුද්ධ හොඳ දේවල් කීයක් ඒ පුද්ගලයා තුල තියෙනවද කියලා හිතන්න ඒ නිසා ඔන්න ඔය විදිහට අපි හිතමු එක තරහකාරයෙක් අරගෙන අවම ಗುಣ තුනක් හිතන්න. ඒ තරහකාරයගෙන් තරහ යන්න හේතු වෙච්ච එක දුර්ගුණයයි එයා තුල ඔබ දකින ಗುಣ තුනක් හිතන්න. ඒ විදිහට තරහකාරයෝ ගොඩක් ඉන්නෝ නම් භාවනාව තව පුළුල් කරන්න පුළුවන්. ඒ අයට තරහකාරයෝ එකින් එක මතක් කරගෙන එයා කරපු තරහ යන්න හේතුව මතක් කරලා එයා තුල තියෙන හොඳ ගුණයක් හොඳ ගුණයක් හිතන්න ඒ හිතලා ගුණ මැන බලන්න එතකොට නරක අඩුයි ගුණ වැඩි කියලා තේරෙනවා ඒ වැඩි ගුණ තමන්ගේ ගුණයත් එක්ක තමන්ත සසඳල බලන්න එතකොට සමහර වෙලාවට එයාට වැඩිය මන් නරකයිනේ කියලා හිතෙනවත් එක්කම අරයාගේ නරක නිසා යන තරහා අපිට අඩු කරගන්න එක උපකාරයක් වෙනවා. හොඳයි. අන්න ඒ විදිහට පොඩ්ඩක් මෙනෙහි කරන්න දෙනස් වසාගෙන ඔබෙහි තරහ ඇති වෙන්නට හේතු වෙච්ච පුද්ගලයෙක් කල්පනා කරන්න. ඒ තරහ යන හේතු වෙච්ච කාරණාව හිතන්න. තරහ නොගෙන ඉන්න පුළුවන් හොඳ දේවල් එයා තුල තියෙන මොනවද කියලා හිතන්න. එයාගේ කතාව හොඳ වෙන්න පුළුවන්. ක්‍රියාව හොඳ වෙන්න පුළුවන් දෛනික ජීවිතේ පැවැත්ම හොඳ වෙන්න පුළුවන් වෙන කාට හරි උදව්වක් කරන කෙනෙක් වෙන්න පුළුවන් මොකක් හරි හොඳක් හිතන්න වෑයම් කරන්න ඒ තුල තරහ අඩු කරගන්න උත්සාහවත් වෙන්න හොඳයි කවුරු සාදුකාරයන් පවා දැන් මේ කලේ පුංචි ප්‍රායෝගික පුහුණුවක් මෛත්‍රී භාවනාව ක්‍රමානුකූලව කරන්නේ මෙහෙම නෙවෙයි ඉස්සෙල්ල තමන්ට මෛත්‍රී වඩලා ඊට පස්සේ සියලු සත්වයන්ට මෛත්‍රී පතුරවලා ඊට පස්සේ තමයි අපි අනුපිළිවෙලින් එක් විවිධ අයට මෛත්‍රී පතුරවන්නේ. එහෙම පතුරවනකොට තමයි අපි ඔය තරහකාරයෙකුත් අල්ලගෙන ඒ ගැන මෛත්‍රී වඩන්නේ. එතකොට දැන් ඔබට මම කිව්වා තරහකාරයෙක් ගැන හිතන්න කියලා. කවුද තරහකාරය කියලා මං අහන්නේ නැහැ. හිතෙන්නේ නැති නේද තරහකාරය? මතක් වෙන්නේ නැතිනේ. ඒ තරහකාරයා ගැන මතක් කරගත්තාම තරහ යන්න හේතුවනේ ඉස්සෙල්ල හිතන්න කිව්වේ. දැන් ඒ හේතුවට පස්සේ හිතන්න කිව්වේ මොනවද? ඒ තරහකාරයාගේ ගුණ මතක් වුණාද? ගුණ තුනක් හිතන්න කිව්වා. මතක් වුණා? මතක් වුණා. එතකොට දැන් ඒ ගුණ ඔබ ළඟත් තියෙනවද කියලා ඔබ බැලුවද? තියෙනවා. ආ ඒ වුණා මොන සංස මංගාව තියෙනවනේ කියලා. එහෙම එක සැරේටම සමාන කරන්න යන්නත් එපා. ඒ වගේම
Dan metendi mahatarah kariku tiga seri degan nepa. Itu kute me gunayak hita ganna amaru enna puluwan samahata. E nisa samanya dainika jeevitayedi edineda punji punji hetun nisa taraha eti vechaya taraha kari innawane. Anni wage aya thoragattut arambheta meka lesi. Ehema thoragena balana kota ya gen apata taraha yannata hetu vechcha naraka deeta wadiya eya gen vena honda dewal වැඩි බව පේන්න ගන්නවා. එහෙම පේන්න ගත්තා ඒ පෙනෙන එක අපිට වාසේ. අපිට හොඳයි. අනුන්ගේ නරක පේනවට වැඩිය. එහෙම පේන්න පේන්න ඒක එතකොට මොකද වෙන්නේ අපේ හිත තරහ අඩු කරගන්න උපකාරයක් වෙනවා. ඒ නිසා ආන්න එහෙම අපි ප්‍රායෝගිකව හිතන්න පුරුදු වෙන්න ඕන. ඒ තුල ද්වේෂය පාලනය කරගන්න පුළුවන්. එහෙම නැතු ඔය ගිරව් වගේ මා මෙම්ම සියලු සත්‍යෝ වෛර නැතු වෙත්වා කිය කිය හිතයාට ඔහොම වෙන්නේ නැහැ හිත හිතේ හරියන්නේ නැහැ වැඩි අවසන සම්මාසන ඒ වෛර තරහා කියන එක පාලනය කරගන්න ආඝාත පටිවිණී සූත්‍රයේදී ක්‍රම වේද පහක් දේශනා කරලා තියෙන එක එක පළවෙනි ක්‍රමය තමයි මෛත්‍රිය වඩන්න කියන. මෛත්‍රිය කියන්නේ වෙන මොකක්වත් නෙවෙයි මිතුරු වෙනවා කියන එක. යාළු වෙනවා කියන. යාළු වෙන්න නම් කාත් එක්ක හරි අපි අගයන හොඳ ගුණයක් එයාගෙන් දකින්න ඕන. යාළු වෙන තැන තරහ ඉතුරු වෙන්නේ නැහනේ. තරහකාරයන්ට ඒතර කාත් එක්කවත් යාළු වෙන්න බෑනේ. එතකොට යාළු වෙන්නම නම් අපි අනිකාගේ හොඳක් දකින්න ඕන. අපේ හිතේ තියෙන තරහ නැති කරගෙන අනිකා සමග මිතුරු වෙන්න හොඳම දකින්න ඕන ඒක තරහ පාලනය කරගන්න උපකාර වෙන ක්‍රමය ඊට පස්සේ අපිට පුළුවන් ওই මෛත්‍රී භාවනා වාක්‍ය ටික හදාගෙන සූදානම් කරගෙන ඒ අනුවම යවි යලි මෙනෙහි කරමින් කල්පනා කරමින් සමාධිය වැඩෙන විදිහට මෛත්‍රිය පුරුදු කරන්න ඉතින් මේ දෙයංශයම අපි හොඳින් ඉගෙන ගැනීම වැදගත් වෙනවා. හොඳයි. දැන් අපි අද සූත්‍ර දේශනාවට අවධානය යොමු කරමු. අද අපි ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ දුක්ඛ සූත්‍රය. සංයුක්ත නිකායේ අභිසමය සංයුත්තේහි තමයි දුක්ඛ සූත්‍රය ඇතුල් වෙන්නේ. අභිසමය සංයුක්තයේ තියෙන්නේ පටිච්ච සමුප්පාදය පිළිබඳව බුදුරජාණන් වහන්සේ විසින් කරන ලද දේශනාවල්. එතකොට මේ දුක්ඛ සූත්‍රය තුලත් පටිච්ච සමුප්පාද ධර්ම විවරණයක් තියෙන නිසා එය සංගීතකාරකයන් වහන්සේලා හෙවත් සංගායනාවන්ට මුල් වෙලා කටයුතු කරපු මහතෙරුන් වහන්සේලා සංයුත්ත නිකායේ අභිසමය සංයුක්තයට ඒක ඇතුල් කරලා තියෙනවා. දුක්ඛ කියන නමින් සූත්‍ර ගණනාවක්ම සූත්‍ර පිටකයේ තුල තියෙනවා. ඒ අතරේ එක සූත්‍රයක් තමයි දුක් මේ සංයුත්ත නිකායේ අභිසමය සංයුක්තයේ එන දුක්ඛ සූත්‍රය. දැන් මේ සූත්‍රයට ප්‍රවේශයක් වශයෙන් මම කැමතියි ඔබෙන් ප්‍රශ්නයක් අහන්න. ඒ තමයි බෞද්ධ අපි හැම දෙනාගේම මූලික බලාපොරොත්තුව මොකක්ද? නිවන් දකින්න එක නේද? නිවන් දකින්නවා කියන එක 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 විදිහට විස්තර විග්‍රහ කරන්න පුළුවන්. කියන්න බලන්න නිවන් දකින්නවා කියන වැඩි තව ක්‍රමයකට නිවන් දකින්නවා යනු මොකද්ද? කෙලෙස් නැති කිරීමයි. තව තණ්හාව කියන්නේ තිතින් ක්ලේශයක් නේ. තණ්හාව නැති කිරීමයි. ඊට පස්සේ සසර ගමන කෙලවර කිරීමයි. තව චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීමයි. තව අරියටගේ මඟ වඩා අවසන් කිරීමයි. තව හිත පිරිසිදු කිරීමයි. හිත පිරිසිදු කිරීමයි නිවන් දැකීම යනු.
තවත් විදිහකට කිව්වොත් මට අවශ්‍ය උත්තරේ තාම ආවෙන්නේ මොකක්ද? සියලු සියලු දුකින් නිදහස් වීම නේද? ආ දුකින් නිදහස් වීමයි දුක නැති කිරීම. තව විදිහකින් කියනවනම් නිවන කියලා කියන්නේ. දැන් ඔය ඇත්ත දුක නැති කිරීමට දුකෙන් නිදහස් වෙන්න කැමතිද අකමැතිද? කැමැති. කොයි වෙලාවෙ? කොයි වෙලාවෙද කැමති? දැන් නම් බෑ ස්වාමීන් වහන්සේ, දැන් නම් කතා කරන්න එපා. වැඩ ටිකක් තියෙනවා කියලා. කොයි වෙලාවෙ? හැම වෙලාවෙම ඕනේ. එක වෙලාවක කරගත්තාම ඇති නේද? ආ මේ මොහොතේ දුකෙන් නිදහස් වෙන්න ඕන කොයි වෙලාවෙද? මේ මොහොතේ දුකෙන් නිදහස් වෙන්න ඕන. මේ මොහොතේ සදාතනිකව දුකෙන් නිදහස් වුණා නම් ආයි නැවත නැවත නිදහස් වෙන්න දෙයක් නැහැ. ඒ නිසා ඒක හැම මොහොතෙම ඕනේ නැහැ. හැබැයි ඒක සදාතනිකව වෙන නිදහස් වීමක් වෙන්න ඕන. එහෙනම් දැන් ඔන්න මම ඔබට කියලා දෙනවා මේ මොහොතේ දුක නැති කරගන්නේ කොහොමද කියලා. මන් දන්නේ එක සැරේට රහත් වෙයිද කියලා. නමුත් මමත් රහත් වෙලා නැහැ. මම මේ කියලා දෙන්න හදන්නේ බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලදුව මේ මොහොතේ දුක ඇති වෙන්නේ කොහොමද? ඒ ඇති වෙන දුක මේ මොහොතේම නැති කරගන්නේ කොහොමද කියන කාරණේ. ඒක තමයි මේ දුක්ඛ සූත්‍රය තුල අන්තර්ගත වෙලා තියෙන්නේ. එතකොට පින්වත්නි, දැන් මේ මොහොත කියන්නේ මොන මොහොතද? මට කියන්න, මේ මොහොතේ අපි ජීවත් වෙලාද ඉන්නේ මැරිලාද ඉන්නේ? ජීවත් වෙලා. ජීවත් වෙලා ඉන්නවා කියලා අපි මොනවද කරන්නේ? හුස්ම ගන්නවා. ඒකත් හරි. ජීවත් වෙලා හුස්ම අරගන්න, හුස්ම පණ වැටෙන නිසා මොකද කරන්නේ? ඇහැට පේන රූප බලනවා. ජීවත් වෙලා ඉන්නකොට ඔව්, කනට ඇහෙන ශබ්ද අහනවා, නහයට දැනෙන ගඳ සුවඳ ආග්‍රහණය කරනවා, දිවට දැනෙන රස විඳිනවා, කයට දැනෙන පහස විඳිනවා, සිතට දැනෙන සිතුවිලි හිතනවා, හෙවත් ඉන්ද්‍රයන්ට ගෝචර වෙන අරමුණු පරිහරණය කරනවා. ඕකනේ ජීවත් වෙලා වෙනවා කියලා අපි කරන්නේ. එතකොට ඔන්න ඔය වෙලාවේදී බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා, කවුරු හරි කෙනෙක් සිහිය නුවන නැතිව අරමුණු පරිහරණය කළොත් මොකද වෙන්නේ? ඒ ක්‍රමය නිසාද වෙලෙම දුක හටගන්න. අර කියන ඉන්ද්‍රියන්ට ගෝචර වෙන අරමුණු පරිහරණය කරන වෙලාවේ සිහිය නුවන නැතුව ඒ අරමුණු පරිහරණය කළොත් ඒ හැම වෙලාවකම දුක හට ගන්නවා. එතකොට දුක නැති කරන්න ඕන කොයි වෙලාවේද? ආන්නේ හට ගන්න වෙලාවෙමයි. දැන් ඔන්න ඔය හට ගන්න දුකක් හටගත්තා වේ, ගෙදර ගිහිල්ලා බැරි නැති කර ගන්න කියලා හිතුවොත් දුක තව තව වැඩි වෙන එකයි වෙන්නේ. ඒ නිසා මොකද අපි කරන්න ඕන? ඉඩ ලැබෙන වෙලාවට සිහිය මෙහෙවලා ඔය කියන දුක නැති කර ගැනීමට අවශ්‍ය කරන ක්‍රියාමාර්ග අනුගමනය කරන්න ඕන. අන්න ඒ සඳහා අපිට මඟ පෙන්වන සූත්‍ර දේශනාව තමයි දුක්ඛ සූත්‍රය. බුදුපියාණන් වහන්සේ සවැත් නුවර ජේතවනාරාමයේදී ධම්සභා මණ්ඩපයට රැස්වෙච්ච ස්වාමින් වහන්සේලා ආමන්ත්‍රණය කරලා දේශනා කළේ. එහිදී උන්වහන්සේ දේශනා කරනවා, දුක්ඛස්ස භික්ඛවේ සමුදයංච අත්ථංගමංච දේසිස්සාමි. මහණෙනි, මම ඔය ඇත්තන්ට දුකෙහි සමුදයංච, සමුදය කියන්නේ මොකක්ද? හට ගැනීම. අත්ථංගමං කියන්නේ නැතිවීම. දැන් සරල වචන දෙක මොකද්ද? ඇතිවීමත් නැතිවීමත්. සමුදය කියන්නේ ඇතිවීම, අත්ථංගම කියන්නේ නැතිවීම.
Desissami mama onna obata duke hata ganimat athivimat nathivimat deshana karanna tang sunatha eken meka hondata ahagena inna sadhukang manasikarotha ithama hondin menihi karanna mataka thiyagan kiyala thamai kiyanne buduhamandara godak thangaladi bana kiyenakota onnoka kiyala ඔන්නෝකින් තමයි මාත් කෑල්ල අල්ලගත්තේ මොකද්ද ඔන්න බන හොඳට අහගන්න පස්සේ මං අහනවා කියලා මං කියන්න පටන් ගත්තෙත් ඔන්නෝක ආශ්‍රිතව එතකොට මොකද කිය තං සුනාත සාධුකං මනසිකරෝත කියලා කිව්වහම හැමෝගේම අවධානය දිසට යොමු වෙනවා හොඳට අහගෙන ඉන්න කියලානේ කියන්නේ එහෙම කියලා බුදුරජාණන් වහන්සේ ඔන්න ස්වාමින් වහන්සේලාට දේශනා කරනවා කතමෝච භික්ඛවේ දුක්ඛස්ස සමුදයෝ මහණෙනි දුකෙහි හට ගැනීම නම් කව දුකෙහි හට ගැනීම සිදු වෙන්නේ කොහොමද ඔන්න බුදුරජාණන් වහන්සේ කරුණු විස්තර කරනවා චක්ඛුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥාන දැන් මෙතන මේ වාක්‍යයෙන් කියන්නේ මොකක් හට ගන්න හැටිද මෙතන මේ වාක්‍යයෙන් කියන්නේ චක්කු විඥානයක් හට ගන්න හැටි. චක්කු විඥානයක් හට ගන්න හැටි. බලන්න. චක්කුංච පටිච්ච රූපේච uppajjati චක්කු විඥාන. uppajjati කියන්නේ උපදිනවා. මොකද උපදින්නේ? චක්කු විඥානය. චක්කු විඥානය කියන්නේ මොකද්ද? රූප දැනගැනීමේ හැකියාව. ඒවත් ඇහි පහළ වෙන හිත. ඒ ඇහි පහළ වෙන හිත හටගන්නේ මොකක් නිසාද? චක්කුංච රූපේච පටිච්ච. චක්කුං කියන්නේ මොකද්ද? ඇහැයි රූපේ කියන්නේ හැට ගෝචර වෙන රූපයයි. ඇහැයි රූපයයි නිසා හටගන්නවා මොකද්ද? චක්කු විඥානය. අන්න චක්කු විඥානය හටගන්න හැටි. එතකොට ඒ අනුව කල්පනා කළොත් චක්කු විඥාණය තුල කාරණා තුනක් අන්තර්ගතයි. මොකද කාරණා තුන? නැහැයි රූපේ චක්කු විඥාණය කියන කාරණා තුනම අන්තර්ගතයි. ඊට පස්සේ මොකද වෙන්නේ? දැන් ඔන්න අපි හිතමු ඇහැයි රූපයයි නිසා චක්කු විඥාණය උපජ්ජතිගෙන් හටගන්නවා. චක්කු විඥාණය හටගන්නවා. ඔය අතරේ කනට ශබ්දයක් ඇහෙනවා කනට ශබ්දයක් ඇහෙනවා මොකද වෙන්නේ කනයි ශබ්දයයි නිසා හටගන්නව මොකද්ද සෝත විඥානේ උපදිනකොටම දෙන්නෙකුට එකතන වැඩ කරන්න බෑ මොකද වෙන්නේ චක්කු විඥානේ මැරෙනවා නිරුද්ධ වෙලා යනවා අන්න බලන්න. එතකොට ඒ විදිහට බැලුවොත් අරමුණක් උපදින වාරයක් පාසා විඥානයක් හටගන්න වාරයක් පාසා මොකද වෙන්නේ? විඥානයක් හටගන්න වාරයක් පාසා තව විඥානයක් මැරෙනවා. නේද? විඥානයක් හටගන්න වාරයක් පාසා කලින් හටගත්ත විඥානය මැරෙනවා. කොච්චර වේගෙන් මැරිනවද කියලා හිතන්න. හිතාගන්නත් බැරි වේගෙන් මැරෙනවා. ඇයි ඒ? දැන් බලන්න අපි මේ මොහොතේ කියලා හිතුවට මේ විනාඩියක් ඇතුළතදී තමයි මේ වුනේ කියලා හිතුවට ඔය විනාඩිය ඇතුළතදී විඥාන කොච්චර පහළ වෙනවද? දැන් ඔබට ඇහක් තියෙනවා, ඇහි පෙනීමේ ශක්තිය තියෙනවා. ඇහැට පරිබාහිරව රූප තියෙනවා එකයිද නිකන් ඔළුව කරකවල බලන්න රූප කීයක්ද ආ එතකොට ඒ හැම රූපයක්ම මුල් කරගෙන මොකද්ද වෙන්නේ ඇහැට පේන හැම රූපයක්ම මුල් කරගෙන චක්කු විඥානය පහළ වෙනවා ආ ඔය අතරේ අපි කරන්නේ ඇහැට රූප බල බල ඉන්න එක විතරද නෑ කනට ශබ්ද ඇහෙනවා නාසයට ගඳ සුවඳ දැනෙනවා දිවට රස දැනෙනවා
ඊට පස්සේ කයට පහස දැනෙනවා ඔය අතර සිතට සිතුවිලිත් වෙනවා එතකොට ඔය හැම අරමුණක් එක්කම මොකද වෙන්නේ විඥානයක් පහළ වෙනවා ඒ පහළ වෙන සැනකින්ම හටගෙන තිබිච්ච විඥානය නිරුද්ධ වෙනවා එහෙම නිරුද්ධ වෙන එක නැති වෙනක අපිට නවත්තන්න පුළුවන් අපිට නවත්තන්න බෑ ඔන්නෝ නිරුද්ධ වෙන එකට තමයි කියන්නේ ෂණික මරණ කියලා. ෂණික මරණ කියලා කියනවා. දැන් අපි සාමාන්‍ය කතාවට කියන මොකද්ද? අනේ මම මැරි මැරි උපදිනවා කියලා. කතාව ඇත්තද නැද්ද? ඇත්ත. ඔන්න මැරි මැරි උපදින හැටි. නේද? එතකොට අපි ඉපදුනා දැන් ඔබ ඉපදුනේ කවදද කියලා අහුවාම කියයි 1970 ගන්න අවල් දවසේ කියලා පුතේ කියලා කියේ. අහවලා කවදද මැරුණේ කියලා අහුවාම කිය අවල් දවසේ මැරුණා කියලා. ඒ ඉපදීම සහ මරණය සම්මුති වශයෙන් ඇති වෙන මරණය. ඔය උපත සහ විපත අතර කාලය තුල මොකද වෙන්නේ? ෂණිකව උපදිනවා ෂණිකව මැරෙනවා. කීවතාවත් හිතා ගන්න බැරිවර ඒක තමයි කිව්වේ අතරතුරේ නොමැරි මැරේ දසදහස් වරේ කිය. සින්දුවට ගැලපෙන දසදහස් වරේ දාලා තියෙන. හරිද? තනුවට ගැලපෙන්න ඕනේ හින්දා. නමුත් හරියට බැලු දසදහහ නෙවෙයි. කෝටි ප්‍රකෝටි වාරයක් මේ වෙනකොටත් අපි ඉපදීමේ මැරිලා ඇති. ඔන්න ඕක අපි හරියට තේරුම් ගන්න ඕන. එහෙනම් දැන් ඔන්න විඥානයක් පහළ වෙන්නේ කොහොමද? ඉන්ද්‍රියයයි අරමුණයි මුල් කරගෙන. චක්කු විඥානය පහළ වෙන්නේ ඇහැයි රූපයයි නිසා. සෝත විඥානය පහළ වෙන්නේ කොහොමද? කනයි ශබ්දයයි නිසා. ඝාන විඥානය නහයයි ගඳ සුවඳයි නිසා. ජිවහා විඥානය දිවයි රසයි නිසා. කාය විඥානය කයයි ස්පර්ශයි නිසා. මනෝ විඥානය සිතයි සිතුවිලි නිසා පහළ වෙනවා. ඔන්න ඔය විදිහට කාරණා තුනක් එකතු වෙනවා. ඒ කාරණා තුනේ එකතුවට කියන පොදු නම තමයි මොකද්ද? ස්පර්ශය. තින්නම් සංගති පස්සෝ. එතකොට චක්කු විඥානයක් ඇති වුණා කියලා කියන්නේම එතන ස්පර්ශය තියෙනවද නැද්ද? එතන ස්පර්ශය තියෙනවා. චක්කු විඥානය ඇති වුණාට පස්සේ ස්පර්ශය තියෙනවා කියන එක නෙමෙයි මේ කියන්නේ. ඇහැයි රූපයයි නිසා චක්කු විඥානය හටගන්නවා. ඒ චක්කු විඥානය හටගන්නවත් එක්කම ඒ චක්කු විඥානය හටගන්නේම ස්පර්ශය නිසා. තින්නම් සංගති පස්සෝ. ඒ තුනේම එකතුව තමයි ස්පර්ශය. එතකොට ඊට පස්සේ ආපහු බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පස්ස පච්චය වේදනා. දැන් පාලියෙන් තියෙනවනේ මං දීලා නේද? මොන පයන්නද තියෙන්නේ? මහ ප්‍රාණ පයන්. නිකම් පයන්න දැම්මත් ඉතින් ටික වෙලාවක් යනකොට වේදනා තමයි. මෙතන තියෙන්නේ පස්ස පච්චය වේදනා. එතකොට ඒ කියන්නේ මොකද්ද? ස්පර්ශය නිසා වේදනාව හට ගන්නවා. දැන් මේ මොන වේදනාව ගැනද දැන් මේ කියන්න හද? මොන වේදනාවද? දැන් ඇහෙන් රූප දැකලා හටගන්න වේදනාවනේ. ඇහැයි ස්පර්ශයයි ඔස්සේ හටගන්න වේදනාවට කියනවා මොකද්ද? චක්ඛු සම්පස්සජා වේදනා. අන්න. එතකොට ඇහැයි චක්ඛු සම්පස්සයයි කරන කොටගෙන ජනනය වෙන හටගන්න වේදනාවට කියනවා චක්කු සම්පස්සජා වේදනාය. දැන් ඔන්න ඔය තැනට එනකම්ම හොඳයි. ඔය කියන තැනට එනකම් හොඳයි. ඔය කියන තැනට එනකම්ම
ප්‍රතඥා ආර්ය ශ්‍රාවක කියන හැමෝම එක විදියට අරමුණු පරිහරණය කරනවද නැද්ද? පරිහරණය කරනවා. ඒ කියන්නේ මොකද්ද? රහතන් වහන්සේලාටත් වේදනාව දැනෙනවා. දැන් මෙහෙම හිතන්න. ඒ වේදනාව ගැන කියන්නේ කලින් මම කියන වේදනා තියනවා කීයක්ද? තුනක් තියනවා මූලිකව. මොනවාද ඒ වේදනා තුන? සුඛ වේදනා, දුක්ඛ වේදනා, අදුක්ඛම සුඛ වේදනා. හෙවත් උපේක්ඛා වේදනා. තව විදිහකින් කියමු මධ්‍යස්ත වේදනා. එතකොට පින්වත්නි, දැන් ඇහැ මුල් කරගෙන හටගන්න වේදනාවට කිව්වේ මොකද්ද? චක්කු සම්පස්සජා වේදනා. ඇහැයි චක්කු සම්පස්සය මුල් කරගෙන හටගන්න වේදනා චක්කු සම්පස්සජා වේදනා. කනයි ශබ්දයයි සෝත සම්පස්සයයි මුල් කරගෙන හටගන්න වේදනාවට කියන්නේ සෝත සම්පස්සජා වේදනා. නහයයි ඝාන සම්පස්සයයි මුල් කරගෙන හටගන්න වේදනාවට කියන්නේ ඝාන සම්පස්සජා වේදනා. දිවයි ඊට පස්සේ රසයයි මුල් කරගෙන හටගන්න වේදනාවට කියන්නේ ජීවහා සම්පස්සජා වේදනා. ඊළඟට කයයි ස්පර්ශයි මුල් කරගෙන හටගන්න වේදනාවට කියන්නේ කාය සම්පස්සජා වේදනා. සිතයි සිතුවිලි මුල් කරගෙන හටගන්න වේදනාවට කියන්නේ මනෝ සම්පස්සජා වේදනා. දැන් ඔන්න ඔබේ ඇහැට පේනවා ලස්සන රූපයක්. ලස්සන රූපයක්. ඒ රූපය මුල් කරගෙන ඔබට හටගන්න වේදනාව කියන්න බලන්න. චක්කු සම්පස්සජා සුඛ වේදනා. ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. චක්කු සම්පස්සජා සුඛ වේදනාවක් ඇති වුණොත් ඔය ඇත්තන්ට ඒ වේදනාව මුල් කරගෙන කැමැත්ත ඇති වෙයිද නැද්ද? ඇති වෙනවා. ඊළඟට රහතන් වහන්සේටත් ඇහැක් තියෙනවා. රහතන් වහන්සේගේ ඇහැටත් ලස්සන රූපයක් පේනවා. උන්වහන්සේට ඇති වෙන වේදනාව මොකද්ද? මොකද්ද? ඒත් චක්කු සම්පස්සජා සුඛ වේදනාව තමයි. රහතන් වහන්සේට පහළ වෙන්නේ චක්කු සම්පස්සජා සුඛ වේදනාව. එතකොට ඒ සුඛ වේදනාව මුල් කරගෙන රහතන් වහන්සේට මනාපයක් ඇති වෙයිද? මනාපයක් ඇති වෙනවා. මනාපය යනු තණ්හාව නොවේයි. කැමැත්ත යනු තණ්හාව නෙවෙයි. බලන්න මජ්ඣිම නිකායේ ඉන්ද්‍රිය භාවනා සූත්‍රය. අන්න ඒක තියෙන හොඳට විස්තරේ. එතකොට එතකොට ඔන්න මතක තියාගන්න, මනාපය ඇති වෙන. මනාපය කියන්නේ තණ්හාව නෙවෙයි. එතන හිතේ ඇති වෙන කැමැත්ත. එතකොට දැන් අපි හිතමු මෙහෙම, රහතන් වහන්සේ නමකට කවුරු හරි උපාසක අම්ම කෙනෙක් රහට කෑම හදලා දෙනවා. ඇයි? රහත්නේ කියලා හිතලා වැඩියෙන් රහට හදලා දෙන්න ඕන කියලා හදලා දෙනවා. රහතන් වහන්සේට දිවක් තියෙනවද නැද්ද? තියෙනවා. එතකොට ඒ දිවට රස අර හොඳට හදලා දීපු රහ දැනෙනවද නැද්ද? දැනෙනවා. එතකොට රහ නිසා මනාපය ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. ඇති වුණාම මනාපය නිසා මොකද කරන්නේ? දිගට වළඳගෙන යනවා. මනාපය නැත්තම් මොකද කරන්නේ? වළඳන එක නවත්තනවා. එතකොට අපි මේ ඉන්ද්‍රයන්ට ගෝචර වෙන අරමුණු හැම එකක්ම පරිහරණය කරන්නේ හොඳ අරමුණු පරිහරණය කරනකොට. මතක තියාගන්න, රහතන් වහන්සේටත් අපටත් හැමෝටමත් මනාපය ඇති වෙනවා.
මෙතනදි මතක තියාගත යුතු දේ තමයි මනාපය anu තණ්හාව නොවේ කියන කාරණා. එතකොට ඒක ප්‍රත්‍යඥයන්ටත් ඇති වෙනවා සීක තත්වයේ ඉන්න නිවන් මාගේ හික්මෙන සෝවන් මාර්ගස්ත පොද්ගලයට පලස්ත පොද්ගලයට සකදාගාමි මාර්ගස්ත පොද්ගලයට පලස්ත පොද්ගලයට අනාගාමි මාර්ගස්ත පොද්ගලයට පලස්ත පොද්ගලයට අරහත් මාර්ගස්ත පොද්ගලයා කියන ඔය සීක පුද්ගලයව හත් දිනාටම ඇති වෙනවා. ඒ විතරක් නෙවෙයි අසීක නමින් හඳුන්වන රහතන් වහන්සේටත් ඒක තියෙනවා. හැබැයි සාමාන්‍ය ප්‍රතග්ජන කෙලස් තියන අය මනාප අරමුණේ මොකද කරන්නේ? තණ්හාවල් ඇති කර ගන්නවා. තණ්හාව ඇති කර ගන්නවා. ඒවත් අල්ල ගන්නවා. අල්ලා ගැනීම නිසා මොකද වෙන්නේ? අල්ලා ගැනීම නිසා ඇති වෙන මනෝභාව දෙකක් මොකද්ද? අල්ලා ගැනීම නිසා ඇති වෙන මනෝභාව දෙක තමයි ඇලීම සහ ගැටීම. අල්ලා ගන්න එක තමයි තණ්හා කියන්නේ. ඒක දැඩිව අල්ලා ගන්න එක තමයි උපාදානය කියලා කියන්නේ. එතකොට ඒ තණ්හාවෙන් අල්ලා ගත්තාම අල්ලා ගත්ත අරමුණේ තමයි ඇලෙන්නේ, අල්ලා ගත්ත අරමුණේ තමයි ගැටෙන්නේ. ඒ නිසා ධර්මයේ දක්වලා තියෙනවා තණ්හාවේ පොදු ලක්ෂණ දෙකක්. මොකද ලක්ෂණ දෙක? ඇලෙන ස්වභාවයයි ගැටෙන ස්වභාවයයි. ඒකට කියනවා පාලියෙන් රජ්ජන දුස්සන කියලා. රජ්ජන කියන්නේ ඇලෙන ස්වභාවය. දුස්සන කියන්නේ ද්වේෂයත් එක්ක එන එක. ගැටෙන ස්වභාවය. හරියටම බැලුවොත් බලන්න. දැන් ගැටෙන්නේ තණ්හාව නිසානේ. නේද? ගැටෙන්නේ මොකක් නිසා? අල්ලගත්ත හින්දා නේද? දැන් අපි ඇහැට පේන අරමුණකට අපි අකමැති නම් ඒ අකමැති අරමුණත් එක්ක අපි මොකද කරන්නේ? තණ්හාවෙන් අල්ලගෙන ගැටෙනවා. දැන් ඒ අකමැත්ත නම් මොකද කරන්නේ? තණ්හාවෙන් අල්ලගන්නේ නැහැ, ඒක අතහරිනවා. එතකොට අල්ලගන්නේ මොකක් නිසාද? ගැටෙන සුළු අරමුණක් උනත් අල්ලගන්නේ තණ්හාව නිසා. එහෙනම් ආන්න ඒක අපි තේරුම් ගන්න ඕන. එතකොට පින්වත්නි, ඔන්න සාමාන්‍යයෙන් රහතන් වහන්සේලා මනාප අරමුණු පරිහරණය කරනවා. කොහොමද මනාප අරමුණු පරිහරණය කරන්නේ? යෝනිසෝ මනසිකාරයෙන් නුවණින් මෙනෙහි කරලා. තව විශේෂ වචනයක් තියෙනවා, නිස්සරණ පඤ්ඤෝ පරිභුඤ්ජති. රහතන් වහන්සේ මනාප අරමුණ පරිහරණය කරන්නේ කොහොමද? නිස්සරණ පඤ්ඤ. නිස්සරණ පඤ්ඤ කියන්නේ මොකද්ද? අතහරින්න සූදානම් මානසිකත්වේ. කොහොමද එහෙම අතහරින්න සූදානම් මානසිකත්වයක් උන්වහන්සේට ඇති වුනේ? ඒ අරමුණ කෙරෙහි යථාභූත ඥාන දර්ශනය උන්වහන්සේට තියෙනවා. ඒ අරමුණ සදාතනික නොවන බව උන්වහන්සේ දකිනවා. යථා භූත ඥාන දර්ශනය තුල තියෙන ලක්ෂණ තුනක් තියෙන මූලික ලක්ෂණ පහක් තියෙන දැනුත් තියෙනවා. යථා භූත ඥාන දර්ශනය ඇති කර ගන්නකොට ලක්ෂණ පහක් කියලා අපි කියමු. මොකද්ද පහ? එක තමයි සමුදය, එවත් හට ගන්න හැටි. දෙක අත්ංගමය, එවත් නැති වෙන හැටි. තුන ආශ්වාදය, හෙවත් ඒක තියෙන ඒ මොහොතේ තියෙන හොඳ පැත්ත. ආදීනවය, හතරවෙනි එක ඒක තියෙන වෙනස් වෙලා යන ස්වභාවය. පස්වෙනි එක නිස්සරණ අතහර. ආන්න සමුදේ දකින්නවන, අත්ංගමේ දකින්නවන, ආශ්වාදේ ආදීනවය දකින්නවන නිස්සරණයේ සිද්ධ වෙයි. එතකොට ආදීනව ආශ්වාද කියන දෙකම දැක්කහම තමයි නිස්සරණය වෙන්නේ. දැන් එක්තරා සූත්‍ර දේශනාවකදී බුදුරජාණන් ඔය දේවදහ කියලා සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍ර දේශනාවේදී බුදුරජාණන් වහන්සේගේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මතක් කරනවා අර දේවදහ නගරයේ ඉන්න උගත්තු භික්ෂුන් වහන්සේලාගෙන් අහවි, ඔබ වහන්සේලාගේ ශාස්ත්‍රුන් වහන්සේ මොනව කියන එක්කෙනෙක්ද?
Kingwadi panayas mantanang satta kimakthai. Obahan seri sasunwan se munuwa kini kini tegilahai. Dendo nuttari mukhad. Chandraga viniyakkhai auzunu satta. Ape sasunwan se chandraga prahane karanna kiyala desana. Ehema kiyuwa mokada karanne? Sadu sadu kiyala sadda nathuwa inne. Vimansaka e kattiya ai wedi durata vimasana aya e aya ai aapahu kismin chandraga viniyakkhai nu satta. Muke chandraga ida nathi karanne kiyala. Etakota kiyenawa panchaskandhi chandraga nathi karanne kiyala. Irbasi aapahu ahai mokadda? Panchaskandaye chandraga nathi karanna kiyanne kavara adinavaya dakalada? Panchaskandaye chandraga nathi karanna kiyanne kavara anisansaya dakalada? Kiyalahai. Etakota kiyanna chandragen panchaskandaye benduna kenata soka parideva dukkha domana supayasa athi wenawa. Panchaskandhe chandraage nobenduna kenata soka parideva dukkha domana supayasa athi wenne ne. Etoda soka parideva dukkha domana supayasa athi wen eka tamai adinave. Soka parideva dukkha domana supayasa athi wen nathi eka tamai anisansaya. Etoda anisansaya dakinawana panchaskandehi chandragen bendune nattan sokayak ne dukak ne parideveyak ne adi vasin anisansaya dakinawa nan eya panchaskandehi chandragen bendenne ne ehenam panchaskandhe tula chandragen nobendenna anisansa patta danagata yutu wage yathartha yathabhuta ñana darshane athi karaganna anisansa patta dakinna onode. Etakota me aramuna athaharimen labena anisansa dakagannawa. Etakota aramuna athaharimen labena anisansa dakina kota aramune e mohote pavatina swabhavaya hondata therum gannawa. Ehenam dan priya manapa rupayak ehata penunama eka athahara ganna ekkenata chandraage nobendi inna mokada karanna ona issela dakinna one eke aashwadaya priyai manapai meka hondai kiyala dakinno eka dakala etin rawatinna honda ne rahatan wahanseema rawaticch ekkenek ne avabodiyata patthichch ekkenek rahatan wahanse mokada karanne aashwadaya dakka wageema adinawayak dakinno. Kohomad me priyamanapa kama me swabhave hematissema melesima pavatinne ne wenas wenawa kiyala dakino. Wenas wenawa kiyala dakimin ara roope pariharane karana. Adinave dakimin pariharane karana. Dan adinave dakala pariharane karanne nathuwa inno nevi. Dan rahatan wahanselata roopayak dakkahama unwanhasila rupa nobala innawa lassana rupa kiyala nobala innawada ne rupe lassana nan e thula aashwadayak athi wena eke manapayak athi wena habai unwanhase dannawa e rupe sadathanika ekak nevey e rupe mul karagena hata ganna panchaskandha kriyawaliyat bohoma ikmaninma nathi wenawa kiyala dannawa aan ehema danagena nobendi pariharanaya karanawa. එතකොට එහෙම කෙනාට ඒක අතහරින්න ලේසි. ඒ නිසා ඔන්න අපි තේරුම් ගන්න ඕන ඒ తত্ত্বය. නමුත් ප්‍රතග්ජන ඔබ අපි හැමෝම ප්‍රතග්ජනයෝනි. ඒ නිසා අපේ මනෝභාවය අපේ මානසිකත්වය මොකද්ද? අපි ලස්සන රූපයක් දැක්කහම අපිට මනාපයක් ඇති වෙනවා. රහතන් වහන්සේලාත් ඒක ඇති වෙනවා. කැත රූපයක් දැක්කහම අමනාපයක් ඇති වෙනවා. ඒකත් රහතන් වහන්සේට ඇති වෙනවා. ඊළඟට ලස්සනයි කැතයි දෙකම මොකද? දෙකම තියෙනද නැතිද? ඈ දෙකම තියෙන නේද? දෙකම තියෙන රූප දැක්කහම මොකද වෙන්නේ? මනාප අමනාප දෙකම ඇති වෙනවා.
අන්න මනාප අමනාප කියන ස්වභාවය. තනිකර මනාපේ නෙවෙයි, තනිකර අමනාපේ නෙවෙයි, මනාපේ අමනාපේ සමබරව තියෙන එක. හරිද? එතකොට අන්න ඒක ඒ මුල් කරගෙන අපි දන්නවා දැන් ඔන්න වේදනාවල් ඇති වෙනවා. මනාප අරමුණු හමු වෙ ඇති වෙන වේදනාව මොකද්ද? සුඛ වේදනා. අමනාප අරමුණු හමු වෙ ඇති වෙන වේදනාව මොකද්ද? දුක්ඛ වේදනා. මනාප අමනාප කියන අරමුණු ඒ ස්වභාව දෙකම තියෙන අරමුණු හමු වෙ තියෙන වේදනා. උපේක්ඛා වේදනා, දුක්ඛම සුඛ වේදනා. ඒකට කියන අනිත් වේදනාවකට නම අදුක්ඛම සුඛ උපේක්ඛා කියන එකට කියන තව නමක් කියන මධ්‍යස්ත. මධ්‍යස්ත මම මේක කලිනෝ කියලා තියෙනවා නේද? මධ්‍යස්ත කියන්නේ මොකද්ද? මැද තියනද නැතිද? මැද තියන මධ්‍යස්ත ස්ථායි කියන්නේ තියනවා කියන එක. මැද තියෙන්නේ මොකක් නිසාද? දැන් බුදු පිළිමය තියෙන්නේ දෙකක් මැද. මොකද්ද දෙක? දල දෙක නේද? දල දෙක පූජ කරපු අම්මා තියෙනවා මෙතන. එතකොට මේ දල දෙකෙන් එක දලයක් ඉවත් කළොත් මේක මැදද? ඒක මැද නෙවෙයි. එහෙනම් මේක මැද තියෙන්නේ මොකක් නිසාද? දෙපැත්තේ තියෙන හින්දද නැති හින්දද? තියෙන නිසා. ඒකයි මධ්‍යස්ථකය. එහෙනම් සැපයි දුකයි දෙක නැති කියන එක නෙවෙයි එතන තියෙන්නේ. සැප දුක දෙක සමබර. එතන අදුක්කම සුඛ කියන්නේ මොකක්ද? සැපයි දුකයි දෙක. සැප තරම්ම තනිකර සැප තරම්ම සැපයක් නෙවෙයි එතන තියෙන්නේ. තනිකර දුක තරම්ම දුකක් නෙවෙයි එතන තියෙන්නේ. සමබරව තියෙන නිසා තමයි එතන අදුක්කම සුඛ කියන්නේ, මධ්‍යස්ථකය. ඇත්තටම කිව්වොත් සැපකුත් නැත්නම් දුකකුත් නැත්නම් විඳින්න දෙයක් නෑ නේද? වේදනාවක් ඇති වෙන්න දෙයක් නෑ. දැන් මෙතන තියෙන්නේ සමබරව තියෙන වේදනාවක්. නැති එකක් කොහොමද විඳින්නේ අපි? නැති දෙයක් විඳින්න බෑ. එහෙනම් අන්න ඒ වේදනාව අපි මතක තියාගන්න, සැප දුක දෙක සමබර දෙයක්. එතකොට පින්වත්නි, දැන් ඔන්න ඔය කියන වේදනා තුන හැමුවේ සාමාන්‍ය මිනිස්සු කරන්නේ මොකද්ද? සුඛ වේදනාවේ ඇලෙනවා, දුක්ඛ වේදනාවේ ගැටෙනවා, උපේක්ඛා වේදනාවේ මුලා වෙනවා. දැන් ඇලෙන ගැටෙන දෙකක් වෙන්නේ මොකක් නිසාද? තණ්හාව නිසා. තණ්හාව ඇති වෙන්නේ මොකක් නිසාද? මුලාව නිසා නේද? තණ්හාව ඇති වෙන්නේ මෝහයෙන් වැහුණාම. තර මෝහයෙන් වැහිච්ච කෙනා විඳින වේදනාව මෝහ සහගතව පරිහරණය කරන්න ගියාම ඒ වේදනා සුඛ වේදනාවක් නම් ඒක ඇලෙනවා, දුක්ඛ වේදනාවක් නම් ගැටෙනවා, උපේක්ඛාවක් නම් මුලා වෙනවා. එතකොට ඔන්න සුඛ දුක්ඛ උපේක්ඛා කියන වේදනාවන් මුල් කරගෙන මොකද වෙන්නේ? කෙලෙස් හට ගන්නවද නැද්ද? හට ගන්න. මොකද හට ගන්න කෙලෙස්? සුඛ වේදනා හමුවේ යට ගැහිලා තියෙන රාගානුසය ඇවිස්සීගෙන උඩට එන්න ගන්නවා. දුක්ඛ වේදනාව හමුයි යට ගැහිලා තියෙන පටිඝානුසය ඇවිස්සීගෙන ඇවිස්සීගෙන උඩට එන්න ගන්නවා. උපේක්ඛා වේදනාව හමුයි යට ගැහිලා තියෙන අවිජ්ජානුසය ඇවිස්සීලා ඇවිස්සීලා උඩට එන්න ගන්නවා. උඩට එන මට්ටමට කියනවා නිදාගත්තේ නැගිටින මට්ටමට කියනවා මොකද්ද? පරියුට්ඨාන කියලා. ඒවා ඇතුලේ පාලනය කරගන්න බැරි වුණාම එළියට දානවා කයින් වචනෙන්. ඒ මට්ටමට කියනවා මොකද්ද? වීතික්කම කියලා. එතකොට ඔන්න අපි අර පරිහරණය කරන අරමුණ නිසා නිදාගෙන දිවිච්ච කෙලෙස් නැගිට්ටවගෙන මනෝ කර්ම රැස් කරලා, මනසින් කර්ම රැස් කරන එක පාලනය කරගන්න බැරුව එක ආවේග බවට පත් වුණාම කයිනුයි වචනේනුයි වීතික්කම අවස්ථාවේදී කර්ම රැස් කරලා මොකද වෙන්නේ? කර්ම රැස් කරා මොකද වෙන්නේ? සසරට වැටෙනවා නේද? සසරට වැටෙනවා. එතකොට ආන්නේ විදිහට සසරට වැටුණාම මොකද වෙන්නේ? සසර දැන් කර්මනේ රැස් කරගත්තේ. ඒතර සංස්කාර ගොඩ නැගුවාම මොකද වෙන්නේ?
සංස්කාර වලට අනුරූපව ප්‍රතිසන්දි විඥානයක් පහළ වෙනවා. කර්ම රැස් කරාම කර්මානුරූපව ඉපදෙන්නට අවශ්‍ය කරන ප්‍රතිසන්දි විඥානයක්. ප්‍රතිසන්දි විඥානයක් පහළ වුණාම භවය සැකසුණාම උපදිනවා. එතකොට උපදිනවා ජාති කියලා කියන්නේ දෙකම එකයි. ප්‍රතිසන්දි විඥානේ සැකසෙනවා කියන එක තමයි භව කියලා කියන්නේ. අපි අභිධර්මයේ මේ අභිධර්මයේ විතරක් නෙවෙයි පටිච්ච සමුප්පාදේ ඒම ප්‍රතිසන්දි විඥානයක් සැකසීම නිසා ඉපදෙන එකට කියනවා මොකද්ද? ජාති. භවපච්චය ජාති කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? ජාතිපච්චය ජරා මරණං ශෝක පරිදේව දුක්ඛ දෝමනස් උපායාස කියලා දෙකටම ඔන්න සසරට වැටෙන හැටි. සසරට වැටෙන හැටි. දැන් ඔබට හිතෙන්න පුළුවන් එහෙනම් ඔය අරමුණ පරිහරණය කියලා කෙලෙස් අවුස ගත්තාම දැන් ප්‍රශ්නයක් නැහැ නේ. සසර දුකක් නේ ඉපදිලා ඊට පස්සේ වෙන දුකක් නේ තියෙන්නේ කියලා හිතෙන්න පුළුවන්. ඒ නිසා දැන් අපි එච්චර දුර යන්නේ නැතුව මේ කියන පටිච්ච සමුපාද ක්‍රියාවලිය මේ භවය තුලම සිද්ධ වෙන්නේ කොහොමද කියලා ආයි බලන්න. කොහොමද ඒක වෙන්නේ? දැන් ඔන්න ඔබට මට ඇහැක් තියෙනවා. ඒ ඇහැට රූපයක් පේනවා. ඒ ඇහැයි රූපයයි මුල් කරගෙන හටගන්නවා චක්කු විඥානයක්. ඒ තුනේම එකතුවට කියන පොදු නම තමයි චක්කු සම්පස්සය. ඒ චක්කු සම්පස්සය නිසා හටගන්නවා වේදනාවක්. ඒ වේදනාවට කියනවා චක්කු සම්පස්සජා වේදනා කියලා. එතකොට මේ ඇහැට පෙනිච්ච රූපය අපිට මනාප අපි කැමති රූපයක්. ඒ නිසා ඒ රූපේ නිසා හටගන්න වේදනාව චක්කු සම්පස්සජා සුඛ වේදනා. එතකොට ඒ සුඛ වේදනාවේ ප්‍රතග්ජනකමට අපි මොකද කරන්නේ? ඇලෙනවා. තණ්හාවෙන් බැඳෙනවා. ඒ බැඳිලා මොකද කරන්නේ? තණ්හාවෙන් අන වේදනාපච්චය තණ්හා වුණා. අපි දන්නේ නැති කමට කෙලෙස් වැඩි කමට මෝහයෙන් අයෝනිසෝ මනසිකාරයෙන් අරමුණු පරිහරණය කරපු නිසා වේදනාව විදර්ශනා කරපු නැති නිසා වේදනාවෙන් තණ්හාව හටගන්න. වේදනාපච්චය තණ්හා. මොන තණ්හාවද දැන් ඇති උනේ? රූප තණ්හාව. එතන ඇති උනේ රූප තණ්හාව. මොකක් නිසාද මේ තණ්හාව ආවි? ඇහෙන් දැක්ක රූපය නිසා ඇති වෙච්ච තණ්හාව. ඒකට කියන්නේ රූප තණ්හා. ඒ අනුව බැලුව තණ්හා කීයක් තියෙනවද? හයයි. රූප තණ්හා, සද්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා. එතකොට ඔන්න තණ්හාව ඇති රූප තණ්හාව ඇති වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? තණ්හා පච්චය උපාදානං. අන්න දැන් අර ඇහෙන් දැක්ක රූපය තියෙනවනේ. ඒ රූපයට තණ්හාවෙන් බැඳුණනේ. බැඳිච්ච රූපේ අපි මොකද කරන්නේ? උපාදානය කරනවා. උපාදානය කරනවා කියන්නේ මොකද්ද? ළඟට ගන්නවා. අතින් ඇදලාද? නෑ, හිතින් ඇදලා ළඟට ගන්නවා. එහෙම ළඟට අරගත්තාම උපාදාන පච්චය භවෝ. ළඟට අරගෙන මොකද කරන්නේ? ළඟට අරගෙන විසි කරන්නද? නෑ. මොකක් කරගන්නද? තියාගන්න. භව කියන්නේ තියාගන්නවා. කොහෙද තියාගන්නේ? හිතේ. හිතේ තියාගන්නවා. හිතේ තියාගෙන මොකද කරන්නේ? භවපච්චය ජාති. ජාති කියන්නේ මොකද්ද? උපද්දව ගන්නවා. කොහෙද? කොහෙද උපද්දව ගන්නේ? හිතේ. හිතේ උපද්දව ගන්නවා. කොහොමද හිතේ උපද්දව ගන්නේ? නවත නැවත අර දැක්ක රූපය මනේ. දැන් ඇහෙන් දැකපු රූපය දැකලා ගොඩක් ඉවරයි. හැබැයි දැන් උපාදානය කළ තණ්හාවෙන් බැඳලා උපාදානය කළ තියාගෙන තියෙනවනේ. හරියට අර කම්පියුටර් එකේ hard drive එකේ save කරලා තියාගෙන ඉන්නවා වගේ. ඔය hard drive එකේ තියෙනවා folders කීයද? 6යි. රූප තියෙන ෆෝල්ඩර් එකක් තියෙනවා. ශබ්ද රූප තියෙන ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒ ෆෝල්ඩර්ස් වල රූප. රූප රූප තියෙන ෆෝල්ඩර් එක, ශබ්ද රූප තියෙන ෆෝල්ඩර් එක, ඊළඟ ගන්ධ රූප තියෙන ෆෝල්ඩර් එක ආදී වශයෙන් ෆෝල්ඩර්ස් 6ක් තියෙනවා. අන්නින් තමයි තියන්නේ. ඉතින් නිකන් ඉන්න වෙලාවට වෙන වැඩක් නැතුව මොකද කරන්නේ?
an folders open karala files read kar kar inna eka da ara save karapu files kiyawa kiyawa inne kata thamai kiyanne mokadda hitanawa eka aapahu upaddawana ara file ek open karana kiyanne nawatha eka hitanawa ehema hitanawa arayak paasa mokada wenne aaye aaye kata tanhaven bedala aapahu aapahu karma res wenawa ඉතින් ওই විදිහට නිකන් ඉඳගෙන වැඩිම මොනවද කරන්නේ සිහිය නුවණ නැතුව පරිහරණය කරන ලද අරමුණු නැවත නැවත පරිහරණය කරන්න ගත්තොත් මොකද වෙන්නේ ඒ තුල කර්ම රැස් වෙනවා ආන්නේ කර්ම රැස් වෙනකොට ඒ වායි යලි යලි තණ්හාවෙන් බැඳෙනවා දැන් ඉතින් ඔය උපද්දවනවනේ උපද්දවගෙන ඒ කියන්නේ නිකන් ඉන්න වෙලාවට කල්පනා කරනවනේ කල්පනා කරන ඒවා වැඩි වෙලා තියෙන්නේ. හරි ආසාවෙන් කල්පනා කර කර ඉන්නවා. එක සැරේට මොකද වෙන්නේ? ඈ අතුරුදහන් වෙනවා. එතකොට දුකයිද නැද්ද? දුකයි. ආන්න තණ්හාවෙන් බැඳිලා අරමුණ යලි යලි මෙනෙහි කර කර ඉන්න වෙලාවට ඒවා බලාපොරොත්තු වෙන විදිහට නොලැබුණාම දුකයි. කොයි වෙලාවදී දුක එන්නේ? මැරුණාම නෑ දැම්ම මෙනවා නේද ආන්නේ විදිහට අයියෝ මට මේක මතක නෑ මට ආවේ නෑ නේ ඕන වෙලාවට මතක් වුණේ නෑනේ නේද දැන් සමහර වෙලාවට මම ප්‍රශ්න අහනවා ආ සමහර උත්තර දන්නවා සමහර උත්තරේ කල්පනා කරනවා ආ ඉතින් අපිට කලින් එක්කෙනෙක් උත්තර දෙනවා ඒතර මොකද කරේ අයියෝ මතක් කියලා මට ආවේ නෑ නේ එහෙම නැත්නම් කියන අයියෝ මම හිටියේ නෑ නේද නැත්නම් මන්නේ ඔය උත්තර ටික දෙන්නේ නේද ආදී වශයෙන් හරි කියලා ඔන්න අපි ඒ ගැන කම්පා වෙනවා දුක් වෙනවා ඒ වාගේ අපි අපට අවශ්‍ය විදිහට අරමුණු නැවත නැවත පවත් ගන්න බැරි වුණාම කම්පාවට පත් ශෝක පරිදේව දුක්ඛ දෝමන සූපායාස සම්භවන්ත ඒතර ඔය දුක් ඔක්කොම හටගන්නේ කොහොමද මේ වෙලාවේ දැන් මේ වෙලාවේ ওই ටික හට ගන්නව නම් මේ වෙලාවේ නැති කරගන්න බැරිද පුළුවන් නේද දැන් ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ අනුව දුක හට ගන්න හැටි දැන් කාගේ වරදින්ද ඒ දුක හටගත්තේ අපේම අම්මා තාත්තා වගේ කියන්නේ ඒකට නේද ගුරුවරු වැඩි හිටියෝ මහා බ්‍රහ්මීය දෙවියෝ කවුරුවත් ඔය දුකට නම් වගේ කියන්නේ නැහැ ඔක අප විසින්ම නිර්මාණය කරගත් දුකක් එහෙනම් දුක් විඳින්නේ අපේම වරදින් කියන එක තේරුම් ගන්න දැන් ඔය විදිහට අපි කොච්චර දුක් විඳිනවද නේද හරියට බැලුවොත් දැන් අපි හිතාගෙන ඉන්නේ ඇහෙන් සැප විඳිනවා කනෙන් සැප විඳිනවා නහයෙන් සැප විඳින ඔය විදිහටනේ හැබැයි හරියට බැලුවොත් මේ අරමුණුත් එක්ක අපි වැඩියෙන්ම විඳලා තියෙන්නේ මොනවාද දුකට සැපට වැඩිය මහා දුක දැන් ඔන්න අපි දන්නවා ඔන්න දුක හට ගන්න හැටි ඕකට තමයි දුක්ඛ සමුදය කියන්නේ එතකොට දුක හට ගන්නවා ඇහැ නිසා කන නිසා නහය නිසා දිව නිසා කය නිසා හිත නිසා දුක් හට ගන්නවා ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කතමූච භික්ඛවේ දුක්ඛස්ස අත්තංගමු මහණෙනි දුකෙහි නැතිවීම කියන්නේ මොකක්ද කොහොමද දුක නැති කරගන්නේ අර ඇති වෙච්ච දුක නැති කරගන්නේ කොහොමද කියලා අවධාරණය කරනවා ඉතින් ඉස්සෙල්ලාම අර ඇති වෙච්ච හැටි කියාගෙන යනවා මුලින් චක්කුංච පටිච්ච රූපේච උප්පජ්ජති චක්කු විඥානං ඇහැයි රූපයයි මුල් කරගෙන හට ගන්නවා මොකද්ද චක්කු විඥානං එතකොට චක්කු විඤ්ඤාණ ආදී විඤ්ඤාණ පහළ වෙන හැම මොහොතකදීම අපි උපදිනව කියන එක තේරුම් ගන්න ඕනේ යනවා. එතකොට මේ චක්කු විඤ්ඤාණය හටගත්තාම එතන තියෙන්නේ මොකද්ද? ඒ චක්කු විඤ්ඤාණය හටගත්තා කියන තැන තියෙන්නේ කාරණා තුනක එකතුවක්. ඒක තමයි තින්නම් සංගති පස්සෝ කියන්නේ. මොකද්ද කාරණා තුන? ඇහැයි රූපයයි චක්කු විඤ්ඤාණයි. එතකොට මේ කාරණා තුනේ එකතුව නිසා හටගන්න ස්පර්ශයද කියන්නේ චක්කු සම්පස්සය කියලා. චක්කු සම්පස්සය.
ඒ චක්කු සම්පස්සේ නිසා හට ගන්නව මොකද්ද වේදනාව ඒකට කියන්නේ මොකද්ද චක්කු සම්පස්සජා වේදනා ඒක සුඛ වේදනාව වෙන්න පුළුවන් අරමුණ අනුව දුක් වේදනාවක් වෙන්න පුළුවන් උපේක්ඛා වේදනාවක් වෙන්න පුළුවන් දැන් මොන ඔය වේදනාව මුල් කරගෙනනේ තණ්හාවට යනවා කියලා අපි කලින් කිව්වේ ඇයි මේ වේදනාව මුල් කරගෙන තණ්හාවට ගියේ වේදනාව මුල් කරගෙන තණ්හාවට ගියේ ඇයි අරමුණ නිසි ලෙසින් පරිහරණය කළ නැති නිසා යෝනිසෝ මනසකාරයෙන් විදර්ශනා ප්‍රඥාවෙන් අරමුණ දිහා බැලුවේ නැති නිසා තව විදිහකින් කිව්වත් අරමුණේ ත්‍රිලක්ෂණය දැක්කේ නැති නිසා මොකද ත්‍රිලක්ෂණය අනිත්‍ය දුක්ඛ අනාත්ම එතකොට අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණය වැටහිච්ච නැති නිසා එයා හිතුවා ඒ දැක්ක අරමුණ හෙවත් රූපය නිට්යයි සුඛයි ආත්මයි කියලා. ඒක මොකද්ද? ඒක වැරදි හඳුනා ගැනීමක්. ඒකට කියන්නේ මොකද්ද? සංඥා විපල්ලාස. සංඥා විපල් වැරදිට අරමුණ හඳුනගත්තා. ඒතර වැරදි විදිහට අරමුණ හඳුනගත්ත නිසා මොකද වෙන්නේ? අන්නේ හඳුනාගත් අරමුණෙන් හටගනු ලබන වේදනාවේ තණ්හාවෙන් බැඳෙනවා. ඒතර වේදනාව විපස්සනා කරේ නැති නිසා. එතකොට තණ්හාවෙන් නොබැඳී ඉන්න මොකද කරන්න ඕන? අරමුණ විපස්සනා කරන්න ඕන. අරමුණ නිසා ඇතිවෙච්ච ක්‍රියාවලියම විපස්සනා කරන්න. විපස්සනා කරනවා කියන්නේ මොකක්ද? විශේෂින් දකිනවා. එතකොට අරමුණ සහ අරමුණ නිසා ඇතිවෙන ක්‍රියාවලිය කියන්නේ මොකද්ද? එතන ඇතිවෙන්නේ මොන ක්‍රියාවලියද? එතන ඇතිවෙන්නේ පංචස්කන්ධ ක්‍රියාවලිය. එතකොට හැම අරමුණක් එකම මොකද්ද වෙන්නේ? පංචස්කන්ධයක් උපදිනවා. දැන් ඇහැ නිසා ඇහැයි රූප ඇහැට ගෝචර වෙන රූපය තියෙනවනේ. ඒ රූපයට කියන නමක් තියෙනවා. මොකද ඒ නම? රූප. එතකොට අන්නේ රූප රූපය විශේෂයෙන් දකින්න ඕන විපස්සනා කරන්න ඕන රූප රූපය තුල ත්‍රිලක්ෂණය දකින්න ඕන එතකොට තමයි රූප රූපේ තණ්හාවෙන් බැඳින් නැතු වෙන්නේ එතකොට රූප රූපය මොකද වෙන්නේ ඇහැට පේන මට්ටම එනෝනේ පේන මට්ටමද කියන්නේ වේදනා කියලා ඒ වේදනාව මොකද්ද චක්කු සම්පස්සජා වේදනා ඇහැයි චක්කු සම්පස්සයයි නිසා හටගත් වේදනා. ආනි චක්කු සම්පස්සජා වේදනාවත් මොකද කරන්න ඕන? විපස්සනා කරන්න. ඇයි චක්කු සම්පස්සජා වේදනාව ඇති උනේ? ඇහැයි රූපයයි චක්කු විඥානයයි චක්කු සම්පස්සයයි නිසා. එතකොට මේ ටික මොන වගේද? ඇහැ නිට්ටයයි දනිට්ටයයි. ඇහැ අනිත්‍යයි. නේද? ඊට පස්සේ ඇහැට පේන රූප රූපය ඒ රූප රූපයත් අනිත්‍යයි. ඒ ඇහැයි රූප රූපයයි නිසා හටගත් චක්කු විඥාණය ඒ විඥාණයත් අනිත්‍යයි. ඒ චක්කු විඥාණය ඇති වෙන්නට හේතු වෙච්ච කාරණා එකතු වුණේ චක්කු සම්පස්සේ ඉන්නේ. ඒ චක්කු සම්පස්සේ එතකොට මොකද? අනිත්‍ය වූ කාරණා තුනක් තුල ඇති වෙන එකතු වීමත් චක්කු සම්පස්සයත් අනිත්‍යයි. එතකොට ඒ අනිත්‍ය වූ සම්පස්සයක් නිසා යම් වේදනාවක් හටගන්නවා නම් ඒ වේදනාවත් අනිත්‍යයි. චක්කු සම්පස්සය වේදනාවත් අනිත්‍යයි. එතකොට අන්නේ වේදනාවෙන් අරමුණ විඳීම නිසා මොකද කරන්නේ? අරමුණ අඳුන ගන්නවනේ. දැක්ක රූපෙනේ අඳුනගන්නේ. ඒ අඳුනා ගන්න මට්ටමට කියන්නේ මොකද්ද? සංඥා කියලා. දැන් මොකද අඳුනගත්තේ? ඇහැට පෙනිච්ච රූපය. ඒ නිසා ඒ සංඥාව මොකද්ද? රූප සංඥා. දර රූප සම්පස්සජා වේදනා, චක්කු සම්පස්සජා වේදනා, ඊට පස්සේ රූප සංඥා. දර රූප සංඥාවත් බලන්න ඕන විපස්සනා කරලා. කොහොමද? ඒකත් අනිත්‍යයි. වෙනස් වෙන මොහොතක් පාසා ඇති වෙලා නැති වෙලා යනවා කියලා හිතන්න ඕන.
එතකොට මේ රූප සංඥාව නිසා හිතේ හට ගන්නවා සිතුවිල්ල. ඒ සිතුවිල්ලට කියන්නේ මොකක්ද? රූප සංචේතන. සංඛාර කියන්නේ ඒකම. එතකොට දැන් ඔන්න කීයක් ඇති වෙලා තියෙනවද? හතරක් ඇති වෙලා තියෙනවා මෙතන. මොකද්ද? රූප, වේදනා, සංඥා, සංඛාර ටික. එතකොට මේ සියල්ලම දැනගන්න පුළුවන් හැකියාව මොකද්ද? ඒකට කියන්නේ විඥාන. මොන විඥානේද? චක්කු විඥාන. නේද? එතකොට අර චක්කු විඥානය තුල තියෙනවා මොකද්ද? චක්කු සම්පස්සජා වේදනාව තියෙනවා. ඊට පස්සේ රූප සංඥාව තියෙනවා. ඊට පස්සේ රූප සංචේතනාව තියෙනවා. ඒ ටික ඔක්කොම තියෙනවා චක්කු විඥානය තුල. රූපය බාහිරව තියෙනවා. ඔය ටිකේ එකතුව සමස්තයම ගත්තොත් පංචස්කන්ධය. ඒ පංචස්කන්ධය මොකද වෙන්නේ? අනිත්‍ය වෙන්නේ. එතකොට අරම රූපය මුල් කරගෙන එසැනින් හටගත් පංචස්කන්ධය තවත් රූපයක් මුල් කරගෙන හටගන්න පංචස්කන්ධය හමු වෙයි. මොකද වෙන්නේ? අනිත්‍ය වෙනවා, වෙනස් වෙනවා කියලා දකින. ඒ වෙනස් වීම අපිට ඕන විදිහට පාලනය කරන්න බෑ කියලා දකින්න ඕනේ. ඒක තමයි අනත්ත්. එතකොට අනිත්‍ය අනත්ත් මේ ලක්ෂණ හරියට තේරෙනවා නම් කවුරු හරි කෙනෙකුට එයා තණ්හාවෙන් බැඳෙන්නේ නැහැ. එය තණ්හාවෙන් නොබැඳිය යුතු ධර්මතාවයක්, ස්වභාවයක් කියලා එයා අවබෝධ කරගන්නවා. එතකොට අනිත්‍ය, දුක්ඛ, අනත්ත් කියන ත්‍රිලක්ෂණය අවබෝධ කරනවත් එක්කම අරමුණෙහි තණ්හාවෙන් නොබැඳිනවා. එතකොට තණ්හාවෙන් නොබැඳෙන තැන දුකක් තියෙනවද? දුකක් නැහැ. අරමුණ හොඳට පරිහරණය කරනවා. හැබැයි තණ්හාවෙන් බැඳුනේ නැහැ. ඇයි? තන් අරමුණු සියල්ල, අර කියන පංචස්කන්ධයේ අරමුණ මුල් කරගෙන හටගන්න සියලු ක්‍රියාකාරකම් විදර්ශනා කරපු නිසා, විශේෂයෙන් දැක්ක නිසා. අන්න දුක නැති කරන්න තියෙන තැන. එතකොට මෙන්න මේ වේදනාවෙන් පටන් ගත්තොත් වේදනාව ඇති වෙනක අපිට නවත්තන්න බෑ. ඒ නිසා වේදනාවෙන් තණ්හාවට යනවයි කියලා දැනගෙන වේදනාවේ ඉඳලා ආපස්සට මේක කල්පනා කරන්න ඕන. අනිත්‍ය වශයෙන් වෙනස් වෙනවා. එතන තමයි හැරවුම් ලක්ෂ්‍යය තියෙන්නේ. ආන්න ඒක කවුරු හරි කෙනෙක් හොඳට තේරුම් ගත්තොත් පරිහරණය කරන අරමුණු හමුවේ එයා දුක ඇති කරගන්නේ නැහැ. ඉතින් අන්න ඒ විදිහට අරමුණු විපස්සනා කරන්න. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා විශේෂයෙන් දැන් මෙතන තියෙන තණ්හාව ඇති වෙන්නේ වේදනාව නිසා කියලානේ. වේදනාපච්චය තණ්හානේ. වේදනාව මොන වගේ එකක්ද? වේදනාව දිය බුබුලක් වගේ. වේදනා බුබ්බුලූපම නේද? බින්දෙන සුළුයි. එතකොට ආන්නේ වාගේ වේදනාව සැනකින් නැති වෙලා යන එකක් නම් ඒ වේදනාව සැප වුණත් වැඩක් නැහැ. ඇයි? සැප වේදනාවක ඇලුනොත් ක්ෂණිකව නැති වෙනෝනි. අන්තිමේදී දුක ඉතිරෙයි. නේද? දුක් වේදනාවේ ගැටුනොත් ගැටිච්ච සැනකින් වෙනස් වෙන වේදනාවක ගැටුන ඉතුරු වෙන්නේ දුක විතරයි. උපේක්ඛාවත් එහෙමයි, වෙනස් වෙනවා. ඒවයි මුලා වුණොත් ඉතුරු වෙන්නේ දුක විතරයි. ආන්න ඒ විදිහට වේදනාව ගැන තේරුම් ගන්නවා. එතකොට දැන් මේ ඔක්කොම බැලුවොත් බලන්න, අරමුණ මුල් කරගෙන පංචස්කන්ධයක් පහළ වෙනවා කියන එකේ තව අදහසක් තමයි සිතක් උපදිනවා කියන එක. නේද? පංචස්කන්ධයක් පහළ වෙනවා කියන්නේ සිතක් උපදිනවා. සිතක් උපදිනකොට මොනවද තියෙන්නේ? සිතේ මොනවද තියෙන්නේ? සිත උපදිනකොට සිතුවිලි අවශ්‍යයි. සිත උපදිනවා කියන්නේ විඥානය පහළ වෙනවා කියන්නේ. විඥානයක් පවතින්නේ මොකක් මුල් කරගෙනද? වේදනා, සංඥා, සංඛාර. ඒව මුල් කරගෙන, සිතුවිලි මුල් කරගෙන. ඒතර සිතක් නිතරම තනියෙන් පවතින්නේ රූපේ තියෙන්න ඕන. ඒතර පංචස්කන්ධ. එතකොට හරියට බැලුවොත් මේ අරමුණු පරිහරණය කරනවා කියලා අපි මොනවද මේ ඇති කරගන්නේ? සිතුවිලි ගොඩක් විතරයි. සිතුවිලි ගොඩක් විතරයි. නේද? එතකොට මේ ඔක්කොම දේවල් හරියට බැලුවොත් මොනවාද? සිතුවිල්ල.
මෙන්න මේ සූත්‍රයේ කරුණු හොයාගෙන යනකොට මට සින්දුවක් ලියුණා. ආදරය සිතුවිල්ලකි කියලා. ආදරය කියන්නේ ආන්නේ වගේ සිතුවිල්ල. ඉපදෙලා මොහොතින් යනවා. යයි මැකී කියලා දෙන මට සින්දුව සම්පූර්ණ මතක නැහැ. එතකොට ආන්නේ වාගේ ඉපදිතේ හටගෙන මොහොතින් ඒක නැති වෙලා මැකිලා යනවා. ඒ වගේ සිතුවිලි ගොඩක් තමයි අපි මේ පරිහරණය කරන්නේ. ඒතර පින්වත්නි දැන් ඔන්න තේරුම් ගන්න. වේදනාව මුල් කරගෙන තණ්හාව හට ගන්නවා. දැන් ඔතනනේ දුක හට ගන්න තැන. දුක නැති කරගන්න මොකද කරන්න ඕන? අර වේදනාව මුල් කරගෙන හට ගන්න තණ්හාව නැති කරගන්න ඕන. තණ්හාව නැති කරගන්න නම් මොකද කරන්න ඕන? වේදනාව අනුපස්සනා කරන්න. විශේෂයෙන් වේදනාව දිහා බලන්න. වේදනාව අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණයට දාලා බලන්න ඕන. එහෙම වෙනකොට තණ්හාව ඇති වෙන්නේ නැහැ අර අරමුණේ. අර වේදනාව ඇති වෙච්ච අරමුණ තියෙනවනේ. ඒ අරමුණේ තණ්හාව ඇති වෙන්නේ නැහැ. ඒතර තණ්හාව නැත්තම් මොකද වෙන්නේ? තස්සායේව තණ්හාය අශේෂ විරාග නිරෝධ. ආන්නේ කියන තණ්හාව ඉතිරි නැතිව නිරුද්ධ කරලා දැම්මොත්. නැති කරලා දැම්මොත් මොකද වෙන්නේ? අශේෂ විරාග නිරෝධා උපාදාන නිරෝධ. එහෙම තණ්හාවෙන් බැඳුනේ නැත්තම් උපාදානය දැඩිව අල්ලගෙන ළඟට ගන්න හිතෙන්නේ නැහැ. උපාදාන නිරෝධෝ. උපාදාන නිරෝධා ළඟට හිතට ගත්තේ නැත්තම් භව නිරෝධ. භව නිරෝධ කියන්නේ මොකක්ද? හිතේ රැඳෙන්නේ නැහැ, පවතින්නේ නැහැ. භව නිරෝධා. පවතින්නේ නැති හිතේ රැඳිලා නැත්තම් ආයෙ උපදව ගන්න දෙයක් නැහැ. උපදව ගන්න හිතේ රැඳිච්ච ඒවා. එතකොට ආපහ උපදව ගන්න දෙයක් නැහැ. මොනවද මේ තණ්හාවෙන් බැඳුන අරමුණ? ඒවා මේ මෙමරි එක කියන එක නෙවෙයි මේ. අපි තේරුම් ගන්න තණ්හාවෙන් අරගෙන ඕන කමින් තැම්පත් කරගෙන ඉන්න කෙලෙස් ඇවිස්සෙන අරමුණු මේ කියන්නේ. එතකොට ආන්නේ විදිහට තණ්හාව දුරු කළා නම් උපාදානේ දුරු වෙන, උපාදානේ දුරු වුණා නම් හිතේ රඳෙන ස්වභාවය, පවතින ස්වභාවය නැති වෙනවා. හිතේ පැවතිලා නැත්තම් භව නිරෝධා ජාති නිරෝධෝ. නැවත ඉපදීමක් වෙන්නේ නැහැ. ඒතර නැවත ඉපදීමක් නැත්තම් ඒව ඉපදීම නිසා හටගනු ලබන ශෝක පරිදේව දුක්ඛ දෝමන ජරා මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමන සුපායාස කියන සියල්ල දුර්විලයක්. ජරා මරණ කියලා කියන්නේ ඒ ඇති වෙලා වෙනස් වෙලා යන ස්වභාවය. ඒතර ශෝක පරිදේ ඒ ඇති වෙලා නැති වෙලා වෙනස් වෙලා යෑම නිසා ඇති වෙන මෙලවදීම ඇති වෙන తత్వය තමයි මොකද්ද? ශෝකය. පරිදේවේ කියන්නේ වැළපෙන ස්වභාවය. දුක්ඛය කායික දුක, දෝමනස්සේ මානසික දුක. ඒ සියල්ල නිරුජ්ජಂತಿ. මොකද වෙන්නේ? නිරුද්ධ වෙනවා. නැති වෙනවා. කොයි වෙලාවද නැති වෙන්නේ? ඒ වෙලාවෙම නැති වෙනවා. ඒ වෙලාවෙම නැති වෙනවා. ඒව මේ තස්ස කේවලස්ස දුක්ඛඛන්දස්ස නිරෝධෝ හෝති. ඔන්න ඔහම තමයි සම්පූර්ණ දුක් රසේ නිරුද්ධ වීම සිද්ධ වෙන්නේ. අයං කෝ භික්ඛවේ දුක්ඛස්ස අත්ථංගමෝ. මහණෙනි මෙන්න මේකට තමයි දුක නැති කරන හැටි කියලා කියන්නේ. එතකොට බලන්න බුදුරජාන් වහන්සේ කොච්චර පැහැදිලිව අපට දේශනා කරලා තියෙනවද දුක ඇති වෙන හැටි, දුක නැති වෙන හැටි. එතකොට මේකෙන් අපිට තේරෙන දේ තමයි අපේ දුකට වෙන කෙනෙක් කවරෙක්වත් වග කිව යුතු නෑ නේද? ඔබ දැන් ශෝකයෙන් ඉන්නව නම් ඒ ශෝකයට හේතු හදාගෙන අනිත් අයගේ පිට දාන්න පුළුවන්. හැබැයි අනිත් අය ඔබේ ශෝකයට වග කිව යුතු නෑ. ඔබ දැනටත් අඬා වැළපෙන කෙනෙක් නම් ඒ අඬා වැළපුමට පරිදේවයට බාහිර සමාජයේ කවුරුන්වත් වග කිව යුතු නැහැ. ඔබ යම් කිසි කායික දුකකට පත් වෙලා සිටිනව නම් ඔබ හිතයි අහවලා හින්ද තමයි මේ කායික දුක ඇති වුනේ කියලා. හැබැයි ඒ දුකට ඔබමමයි වග කිව යුතු, පරිබාහිර කෙනෙක් වග කිව යුතු නැහැ.
ඔබ මානසිකව කිසියම් දුකකට පත් වෙලා දෝමනස්සයකින් ඉන්නව නම් ඒ දෝමනස්සයට වගකිව යුත්තේ ඔබමයි වෙන කවුරුත් නෙවෙයි මොකද අපේ දුකෙහි නිර්මාතෘ අපිමයි අපට අපේ දුක නිර්මාණය කරගන්න පුළුවන් නම් ඒ අප විසින්ම නිර්මාණය කරගත් දුක නැති කරගන්න පුළුවන්කම තියෙන කාටද අපටමයි බුදුහාමුදුරෝ දේශනා කළේ මොකද ආන්නේ දුක නැති කරගන්න පාර කියලා දුන්න එක විතරයි ඒකයි බුදුහාමුදුරෝ දේශනා කළේ තුම් හේහි කිච්ඡං ආතප්පං අක්ඛාතාරෝ තථාගත ඔබ ඔබේ කාර්යභාරය හොඳට කරගන්න තථාගතවරු කියන්නේ මොකද්ද මග පෙන්වන අය ඒ පෙන්නපු මග තමයි මේ දුක්ඛ සූත්‍රයේ සඳහන් වෙන්නේ මේ වෙලාවෙම දුක ඇති වෙන හැටි ඒ ඇති වෙන දුක නැති කරන හැටි බුදුහාඳුරෝ දේශනා කළේ මෙන්න මේ වගේ සූත්‍රවලින් ඒ නිසා බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන්ට අනුකම්පා කරන ශාස්ත්‍රූන් වහන්සේ නමක් විසින් ශාස්ත්‍රූවරයෙකු විසින් කළ යුතු සියලු කාර්යභාරය අප වෙනුවෙන් මහා කරුණාවෙන් දේශනා කළා. ඉතින් ඒ කරුණාවෙන් දේශනා කරපු මාර්ගයේ ගමන් කරන බුදුහාඳුරෝ දේශනා කරනවා ජායත භික්ඛවේ මා පමාදත් මහණෙනි පුළුවන් තරම් ධ්‍යාන වඩන කියන්නේ භාවනා කරන්න. භාවනා කරනවා කියන්නේ අර මං නිතර කියනවා ඇස් දෙක වහගෙන අත් දෙක උගුලේ තියාගෙන හෙල්ලෙන්නේ නැතුව කරන එක නෙවෙයි. පරිහරණය කරනු ලබන අරමුණු තුළින් කෙලෙස් ඇවිසෙන්නේ නැති වෙන විදිහට සිහියෙන් සැලකිල්ලෙන් ඉන්න පුරුදු වෙන්න. ඒකයි භාවනා. එතකොට ආන්නේ එහෙම කරන්නේ නැති එක්කෙනා ප්‍රමාදී චරිතය. එයා නිවනින් ඈත් වෙන කෙනෙක්, දුක රැස් කරගන්න කෙනෙක්. ඒ නිසා බුදුහාමුදුරුවෝ දේශනා කරන එහෙම පමා වෙන්න එපා. මා පමාදත්ත. එහෙම පමා වෙන්න තරම් අපිට කාලයක් නැහැ. මොකද දැන් අපි ජීවිතේ එක්තරා මැදිවියකට පාදබල ඉන්න, පා තබමින් ඉන්න අය. මැදිවිය නේ දැන් ඉතින් නේද? ගොඩක් අය වැඩි හිටියෝ නේද? ওই වැඩි හිටි කියන වචනේ තව අදහසක් තියෙනවා හිටිය වැඩි කියලා කතාවකුත් තියෙනවා නේද? ඉතින් මතක තියාගන්න සමහර වෙලාවට අපි යන්නේ මේ බෝනස් අවුරුදු වෙන්න පුළුවන්. එහෙනම් මොකද කරන්න ඕන? මේ කාලේ අපිට පමා වෙවි ලත වෙන්න කාලේ නෙවෙයි. හිතන්න තව අවුරුදු 10ක් 12ක් ජීවත් වෙයි කියලා. ඔය අවුරුදු 10 12 ඇතුළත් නිදා ගන්නත් පැය 7 8ක් දවසට අතහැරියෝ. ඒ පැය ටිකක් ඉවරයි. කන්න බොන්න යන වෙන වැඩ කරන්න තියෙන වැඩ කාලේ අතහැරියෝ. ඒ පැය ටිකක් ඉවරයි. රස්සාවල් කරන්න යන අනිත් වැඩ කරන්න යුතුයකම් ඉෂ්ට කරන්නයි කියලා තියන පැය ටික අතහැරියෝ. කොච්චර සීමිත පැය ගාණක්ද අපිට අපේ නිවන් මඟ හදා ගන්න තියෙන අපේ මතු භවයේ උනත් සුවපත් කර ගන්න තියෙන කාලයේ හැටියට තියෙන්නේ මොන්න තරම්නම් සීමිත කාලයක්. ඒ නිසා ලත වෙවි, පමා වෙවි, දුක් වෙවි ඉන්න කාලෙ නෙවෙයි අප්‍රමාදී වෙන්න. ඔබට අවශ්‍ය කරන ධර්ම මාර්ගයේ විවර වෙලා තියෙනවා. කල්‍යාණ මිත්‍ර ප්‍රතිපදාව තුළ ඒ ධර්ම මාර්ගය ඉස්මතු වෙනවා. බුදු ලෝකයේ බුදුවරයෙක් පහළ වෙලා ඒ ධර්ම මාර්ගයේ විවර කරලා තියෙනවා. ඒ ධර්ම මාර්ගයේ විවරණය කරන කල්‍යාණ මිත්‍රයන් ඔබට මේ මාර්ගය කියලා දෙනවා. ඒ ධර්මානුකූල ඔබට ජීවත් වෙන්න අවශ්‍ය සුදුසු ප්‍රදේශවල වාසය කරන්න තරම් ඔබ වාසනාව ලබා තිබෙනවා. ඇස් කන් ආසාදී ඉන්ද්‍රයන්ගේ විකලප්පයක් නැති කාටවත් අතනොපා ජීවත් වෙන්න පුළුවන් ආර්ථික ශක්තියක් ඇති මන්ද බුද්ධික නොවුණු මනසකින් කටයුතු කරන්න භාග්‍ය ලැබිලා තියෙනවා. ඉතින් what else නේද? වෙන මොනවද? තිබිය යුතු, ලැබිය යුතු සියල්ල ලබාගෙන පමා වෙනව නම් කාගේ වරදද නේද? ඒ නිසා එහෙම්ම පමා නොවේ දුක කෙලවර කරගන්න අප්‍රමාදී වෙහෙසෙන්න මහන්සි වෙන්න ඒ සඳහා ඔබට සංයුත්තනිකාය අභිසමය සංයුක්තයේහි දුක්ඛ සූත්‍රය ඇසුරෙන් මේ භවය තුළම දුක හැතගන්න හැටි
එහට ගන්න දුක නැති වෙන හැටි පැහැදිලි කරපු මේ සූත්‍ර සාකච්ඡාව උපකාරයක්ම වේවා කියලා අපි ඊට සිතින් ප්‍රාර්ථනා කරනවා. මේ සියලු ආකාරයෙන් රැස් කරගත් උතුම් කුසල ශක්තිය අපේ නමින් පරලෝ සපත් ඥාතීන්ටත් පින් කැමති දෙවියන්ටත් අනුමෝදන් කරමු. ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු එත්තාවතා ච අම්හිහි සම්භතං පුඤ්ඤ සම්පත සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති එත්තාවතා ච අම්හිහි සම්භතං පුඤ්ඤ සම්පත සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති එත්තාවතා ච අම්හිහි සම්භතං පුඤ්ඤ සම්පත සබ්බේ දේවානුමෝදං සබ්බ සම්පත්ති සිද්ධියා. මේ උදාරතර කුසල ධර්මයන්ගේ අනන්ත ආශිර්වාද බලමහිමින් පින්වත් ඔබ හැම දිනාටම මේ ස්ථානයේහි රැඳී සිටින පින්නතුන්ට සේම නාරද බුද්දිසෙන්ට YouTube channel ඔස්සේ ලොව පුරා ඉදමින් මේ දේශනාව ශ්‍රවණය කළ සෑම සියලු දෙනාටමත් සියලු යහපත ශාන්තිය සැපත උදා වේවා. හැම දිනාටම සියලු සාංසාරික දුක්ඛයන්ෙන් ඈතරව ලැබෙන උතුම් අමා මහ නිවන් සුවමත් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරා. ඔහොම වැඳ ගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු. හැම දිනාටම තෙරුවන් සරණයි.